ආයිබෝවන් අපි අද කතා කරන්න යන්නේ මීඩියා කියන සබ්ජෙක්ට් එක මොන වාගේ සබ්ජෙක්ට් එකක්ද කියලා. මේ වෙද්දි ඔයා දල වශයෙන් මේ සබ්ජෙක්ට් එක ගැන දන්නවා ඇති. හැබැයි අපි දල වශයෙන් දැනගෙන හරියන්නේ නැහනේ. නේද? සබ්ජෙක්ට් එක මොන වාගේ එකක්ද කියලා හරියටම දැනගන්න ඕනේ. එහෙනම් අද මේ මොහොතේ ඉඳලා තමයි අපි මීඩියා කියන විෂය හරියටම සබ්ජෙක්ට් එකක් හැටියට ඉගෙන ගන්න යන්නේ. එතකොට මේ සබ්ජෙක්ට් එකේ නම අපි මීඩියා කියලා කිව්වට මේක අපි කෙටියෙන් භාවිතා කරන නමක්. එතකොට සබ්ජෙක්ට් එකේ නම තමයි Communication and Media Studies. එතකොට අපිට ඔයා කරන සබ්ජෙක්ට් එක මොකක්ද කියලා කවුරු හරි ඇහුවොත් කියන්න බෑනේ මම Communication and Media Studies කරනවා නේද? අපි කෙටියෙන් කතා කරන්නේ. අපි කියනවා මීඩියා කියලා. එතකොට මේ සබ්ජෙක්ට් එකේ නම අපි සිංහලෙන් කිව්වොත් කියන්න වෙන්නේ මොකද්ද? sannivedanaya මාධ්‍ය අධ්‍යයනය කියලා. මාධ්‍ය අධ්‍යයනය. එතකොට මේ සබ්ජෙක්ට් එක ඇතුලේ අපි ප්‍රධාන කාරණා දෙකක් කතා කරනවා. එකක් තමයි sannivedanaya කියන කාරණාව. sannivedanaya. අනිත් එක තමයි මාධ්‍ය අධ්‍යයනය කියන එක. හරි. දැන් ඔයාලා දන්නවා මේ හා කියන්නේ පද දෙකක් සම්බන්ධ කරන්න භාවිතා කරන නිපාත පදයක්නේ. එහෙනම් sannivedanaya කියන එකත් මාධ්‍ය අධ්‍යයනය කියන එකත් මේ සබ්ජෙක්ට් එකෙන් අපි ඉගෙන ගන්නවා. එතකොට අපි දැනගන්න ඕන ප්‍රධානම වචනේ තමයි මොකක්ද? sannivedanaya කියන්නේ මොකක්ද කියලා. දැන් ඔයාගෙන් ඇහුවොත් එහෙම sannivedanaya කියන්නේ මොකක්ද කියලා. දල වශයෙන් පොඩි අදහසක් ඔයා ගාව ඇති. හැබැයි ඔයා හරියට මේක අර්ථකථනය කරන්න දන්නේ නැතුව ඇති. sannivedanaya කියලා අපි කියන්නේ තොරතුරු අදහස් දැනුම මෙන්න මේ වාගේ දේවල් හුවමාරු කරගන්නවට. හරි. හුවමාරු කර ගැනීම අපිට කෙටියෙන් කියන්න පුළුවන් තොරතුරු හුවමාරු කර ගැනීම තමයි sannivedanaya කියන්නේ කියලා. එතකොට මේ හුවමාරු කිරීම කියන එක ඔයා දන්නවා හුවමාරු කිරීම කියන වචනේ. හුවමාරු කරනවා කියන්නේ අපි ගව තියෙන ඒවා ලබා දෙනවා අනිත් පුද්ගලයා ගව තියෙන ඒවා ලබා ගන්නවා. හරි. හුවමාරු කරගන්නවා කියන්නේ අපි ගව තියෙන ඒවා දෙනවා විතරක් නෙමෙයිනේ. අපි ගව තියෙන ඒවා දීලා ඒ පුද්ගලයාගේ තියෙන ඒවා ගන්නවා. එහෙනම් අපි ළඟ තියෙන තොරතුරු අදහස් දැනුම ආකල්ප මේ වාගේ දේවල් තව කෙනෙකුට ලබා දීමත් එයා ගව තියෙන ඒවා ලබා ගන්න එකටත් අපි කියනවා මොකක් කියලාද? sannivedanaya එහෙම නැත්නම් තොරතුරු හුවමාරු කර ගැනීම. හරි. එතකොට මේ තොරතුරු හුවමාරු ඇතුලේ කාරණා දෙකක් සිද්ධ වෙනවා. මොකද්ද? අපි ගව තියෙන තොරතුරු ලබා දීම තව කෙනෙක් ළඟ තියෙන ඒවා ලබා ගැනීම. හරි. ඒ වගේම අපිට මේ sannivedanaya කියන එක නිර්වචනය කරන්න පුළුවන් මෙහෙම. එතකොට කොහොමද? තොරතුරු අදහස් දැනුම හුවමාරු කර ගැනීම. sannivedanaya. හරිනේ. සරලව නිර්වචනය කරන්න පුළුවන්. තවදුරටත් කියන්න පුළුවන් තොරතුරු අදහස් දැනුම වාගේ දේවල් ලබා ගැනීම සහ ලබා දීම. හරිනේ. ඒත් හරි. තවදුරටත් මේක අපිට කියන්න පුළුවන් පොඩ්ඩක් විධිමත් ආකාරයෙන් තොරතුරු අදහස් දැනුම වාගේ දේවල් ලබා ගැනීම සහ සම්ප්‍රේෂණය කිරීම කියලා. හරි. තව කෙනෙක් ගව තියෙන ඒවා ලබා ගැනීම සහ අපි ළඟ තියෙන ඒවා සම්ප්‍රේෂණය කිරීම කියලා කියන්න පුළුවන්. එහෙනම් sannivedanaya කියන එක ඔයාලට දැන් තේරෙනවා. මේ sannivedanaya කවුද කරන්නේ? මේ sannivedanaya මිනිස්සු කරනවා. මානවයෝ කරනවා. මිනිස්සු විතරද කරන්නේ? නෑ, සත්තුත් sannivedanaya කරනවා. නේද? ඔයාලා දැකලා ඇති උදේ පාන්දර අපි සාමාන්‍ය කියන්නේ ඔය එක එක්කනා දකින්න විදිහනේ. කවියෝ එහෙම දකින්න නිකන් උදේම කුරුල්ලෝ ගීත ගායනා කරනවා වගේ. කුරුල්ලෝ එහෙම උදේ පොඩ්ඩක් ප්‍රබෝධයෙන් නහරෙන් මෙහෙන් කෑ ගහද්දි නේද? නිකන් උදෑසන හිමිදිරියේ තියෙන ගතිය නේද? ප්‍රබෝධමත් භාවය අපිට දැනෙනවා. ඒතර එතන යම් sannivedanayak සිද්ධ වෙනවා. කුරුල්ලෝ ඔක්කොම ඒ විදිහට කෑ ගහනවා. ඒ විදිහට උදේ පාන්දර ප්‍රබෝධයෙන් sannivedanaya කරනවා.
ඒ වගේම තමයි කුරුළු කූඩුවට සර්පයෙක් ආවොත් ඒත් කුරුල්ලෝ හඬ ආධාරයෙන් වෙනස් විදිහකට සංවේදනය කරනවා. හරි. එතකොට පොඩ්ඩක් අර බය වෙලා වාගේ කෑ ගහන්නේ. එහෙනම් සත්තුත් සංවේදනය කරනවානේ. ඔව්. ඔයාලා දැකලා ඇති කපුටොන්ට එහෙම මොනවා හරි කෑමක් ලැබුණාම නේද? උන්ගේ භාෂාවක් නැහැනේ. භාෂාවක් කියන්නේ අපේ වාගේ සිංහල නේද දෙමළ ඉංග්‍රීසි ඒ වාගේ භාෂාවක් යොදා ගන්න බෑනේ. උච්චාරණ පද්ධතිය දියුණුත් නැහැනේ. ඒ නිසා උන්ගේ හඬ ආධාරයෙන් සංනිවේදනය කරනවා. ඒතර අනිත් කපුටෝ දන්නවා කෑමක් ලැබිලා කියලා. ඒගොල්ලෝ එතකොට එතනට එනවා. එහෙනම් සංනිවේදනය කියන එක මිනිස්සුත් කරනවා සත්තුත් කරනවා. හැබැයි සංනිවේදනය හැමතිස්සෙම සත්තු කරන්න ඊටාම සීමිත පරාසයක් තුල හඬ ආධාරයෙන්. හරි කෑ ගහනවා. කෑ ගහන ස්වරය පොඩ්ඩක් වෙනස් කරනවා. ඒ විදිහට තමයි සංනිවේදනය කරන්නේ. ඔයාලා කවුරුත් දැකලා නැහෙනේ නේද? සෝෂල් මීඩියා ඇවිල්ලා නේද? FB ලයිව් එකක් ඇවිල්ලා කතා කරන කපුටෙක් දැකලා නැහෙනේ. ඔව් මං හිතන්නේ දකින්න හම්බෙන්නේ නැති වෙයි. හරි. එතකොට අපි දැකලා නැහැ එහෙම අය. බල්ලෙක් ඇවිල්ලා නේද? YouTube ලයිව් එකක් ඇවිල්ලා තියෙනවා දැකලා තියෙනවද? නැහැ. හරි. එතකොට වචන උච්චාරණය කරනවා දැකලා තියෙනවද? නැහැ. උන් සමහර විට අර මිනිස්සුත් එක්ක ඉඳලා පොඩ්ඩක් සංනිවේදනයේ උන්ට පොඩ්ඩක් හුරුයි. මිනිස්සු කියන එක තේරෙනවා. උන්ගේ උච්චාරණ පද්ධතිය එහෙම දියුණු නැහැ. උන් ඊටාම ප්‍රාථමික අයුරින් තමයි සංනිවේදනය කරන්නේ. ඒ නිසා ඇත්තටම ඔය සත්තුන්ගේ සංනිවේදනය ගැන අපිට ගැඹුරින් කතා කරන්න ගැඹුරින් ඉගෙන ගන්න ලොකු දේවල් නැහැ. තියෙනවා හැබැයි ඉතින් අපිට අර සත්තු නඩත්තු කරන සත්තු බලා ගන්න සත්තු ගැන පර්යේෂණ කරන කණ්ඩායමක් නම් ඇත්තටම සත්ව සංනිවේදනය කියන එකත් වෙනම ඉගෙන ගන්න ඕන එකක්. මම මෙතන කතා කරන්නේ සංනිවේදනය කියන කාරණේ ඇතුලේ තියෙන තාක්ෂණය, ඒ කාරණේ තියෙන ගැඹුර ගැන කතා කරද්දී සත්ව සංවේදනය අපිට ඉතාම වැදගත් වෙන්නේ නැහැ. ඒ නිසා අපි මීඩියාවල කතා කරන්නේ සත්තුන්ගේ සංනිවේදනය නෙමෙයි. එහෙනම් සත්ව සංවේදනය ගැන අපි කතා කරන්නේ නැහැ. අපි කතා කරන්නේ කාගේ සංවේදනය ගැනද? මිනිස්සුන්ගේ සංනිවේදනය ගැන. එහෙනම් මේ සංනිවේදනය හා මාධ්‍ය අධ්‍යයනය කියන සබ්ජෙක්ට් එකෙන් අපි ඉගෙන ගන්නේ මානව සංනිවේදනය ගැන. ඇයි අපි මේ සබ්ජෙක්ට් එකේ මානව සංනිවේදනය ගැන ඉගෙන ගන්නේ? ඇත්තටම මිනිස්සු කියන්නේ ඊටාම දියුණු ආකාරයෙන් විවිධ ආකාරයෙන් සංවේදනය කරන අය. තාක්ෂණය යොදාගෙන විවිධ මෙවලම් උපයෝගී කරගෙන සංවේදනය කරන අය. එතකොට ඒකේ අපිට අධ්‍යයනය කරන්න ගොඩක් දේවල් තියෙනවා. හරි. ඒ නිසා තමයි අපි මේ සබ්ජෙක්ට් එක යටතේ මානව සංනිවේදනය ගැන හදාරන්නේ. එහෙනම් අපි මිනිස්සුන්ගේ සංනිවේදනය කියන දේ මේ සබ්ජෙක්ට් එකෙන් ඉගෙන ගන්නවා. දැන් ඔයාලට තේරෙනවා ඒ ටික. හරි. ඒ වගේම තමයි අපි මේ සබ්ජෙක්ට් එකෙන් ඉගෙන ගන්නවා මාධ්‍ය අධ්‍යයනය. මාධ්‍ය කියන්නේ මොකද්ද? මාධ්‍ය ඒකත් ඔයාලට තේරෙන්න දන්න වචනයක්. ඔයා දන්නවා නේද? ඔව්. සමාජ මාධ්‍ය නේද? රූපවාහිනී මාධ්‍ය, තැපැල් මාධ්‍ය, විවිධ මාධ්‍යයන් ගැන. මාධ්‍ය කියන වචනේ තේරුම මොකක්ද? මාධ්‍ය කියලා කියන්නේ අපි මිනිස්සු සංනිවේදනය කරන්න උපයෝගී කරගන්න මාර්ගයන්. එහෙනම් මිනිස්සු සංනිවේදනය කරන්න උපයෝගී කරගන්න මාර්ගයන්ට අපි කියනවා මාධ්‍යම් කියලා. දැන් ගෙදර අම්මා කෑම ටික හදපුවාම ඔයාට මොන මාර්ගෙන්ද දැනුම් දෙන්නේ? ගෙදර මහා මන්දිරයක් වාගේ විශාල නැත්තම්. විශාලයි නම් සමහර විට නේද? කුස්සියේ ඉඳලා දුරකථනයෙන් දැනුම් දෙන්න පුළුවන්. එහෙම නැත්තම් අම්මා කෝල් එකක් දෙන ප්‍රවණතාවය අඩුයිනේ. පුතේ කෑම ලෑස්ති කෑම කන්න කියලා. අම්මා කියන්නේ කොහොමද? පුතේ කෑම කන්න අන්නම්ම කතා කරලා කියන්නේ. අම්මගේ මාධ්‍ය මොකද්ද? කටහඬ. එහෙනම් පුතේ අපි මිනිස්සු සංනිවේදනය කරන්න භාවිතා කරන එක මාධ්‍යයක් තමයි කටහඬ. එහෙනම් කටහඬ තමයි මාර්ගය. ඒ මාර්ගයට තමයි අපි මාධ්‍ය කියලා කියන්නේ. ඊළඟට අතීතේ නම් ඔය ටිකක් දුර බැහැර ඉන්න කෙනෙකුට සංනිවේදනය කරන්න ලිපි එහෙම හුවමාරු කරගන්න. දැන් සාමාන්‍ය සාපේක්ෂව ලිපි භාවිතය අඩු වෙලා තියෙනවා. හැබැයි කොහොම වුණත් දැනුත් ඔය කාර්යාලීය මට්ටමින් නේද රජයේ ඒවා සාමාන්‍ය ටෙලිෆෝන් බිල් ඒ වගේ දේවල් නම් ලිපි වලින් හුවමාරු වෙනවා.
පෞද්ගලික මට්ටමෙනුත් ලිපි හුවමාරුවෙන් ප්‍රමාණයක් ඇති. හැබැයි ගොඩක් අඩු වෙලා තියෙනවා දුරකථන භාවිතයත් එක්ක. එහෙනම් එහෙම ලිපි මාර්ගයෙන් sannivedanaya කරනවා නම් අපි කියනවා මාධ්‍ය මොකක් කියලාද? තැපැල් කියලා. හරි. ඊළඟට ඔයා රූපවාහිනියෙන් මොනවා හරි බලනවා. මාධ්‍ය මොකද්ද? රූපවාහිනිය. ඔයා දුරකථනයෙන් කාට හරි කතා කරනවා. මාධ්‍ය මොකද්ද? දුරකථන. හරි. ඔයා FB එකෙන් chat කරනවා. මොකද්ද මාධ්‍ය? සමාජ මාධ්‍ය නේද? Facebook කියන්නේ සමාජ මාධ්‍ය. එහෙනම් මෙන්න මේ වාගේ මිනිස්සු sannivedanaya කරන්න භාවිතා කරන විවිධ මාධ්‍යයන් තියෙනවා. හරි. අන්න ඒව ගැනත් මේ සබ්ජෙක්ට් එකේ අපි ඉගෙන ගන්නවා. එහෙනම් දැන් පුතාලා දන්නවා sannivedanaya හා මාධ්‍ය අධ්‍යයනය කියන මේ සබ්ජෙක්ට් එකේ අපි කතා කරන ප්‍රධාන කාරණා දෙකක් තියෙනවා. එකක් තමයි මිනිස්සු තොරතුරු හුවමාරු කරගන්න එක. අනිත් එක තමයි මිනිස්සු තොරතුරු හුවමාරු කරන්න භාවිතා කරන මාර්ගයන් පිළිබඳව. එහෙනම් ඒව සම්බන්ධයෙන් තමයි මේ සබ්ජෙක්ට් එකේ අපි පිළිවෙලට මුල ඉඳලා ඉගෙන ගන්න යන්නේ. එතකොට මේ සබ්ජෙක්ට් එකේ 12 ශ්‍රේණියට පාඩම් තියෙනවා පාඩම් 6ක්. හරි. 13 ශ්‍රේණියට පාඩම් 6ක් තියෙනවා. එතකොට පාඩම් 12යි ඔක්කොම තියෙන්නේ. හරි. එහෙනම් අපි පළවෙනි පාඩමේ නම ලියාගමු sannivedana අධ්‍යයනයෙහි ආරම්භය හා විකාශනය. හරි. එක දාලා ලියා ගන්න 12 ශ්‍රේණිය කියලා උඩින් දැම්මා. sannivedana අධ්‍යයනයෙහි ආරම්භය හා විකාශය. හරි. එහෙනම් අපේ සබ්ජෙක්ට් එකේ පළවෙනි පාඩම sannivedana අධ්‍යයනයෙහි ආරම්භය හා විකාශය. සාමාන්‍ය පුතේ ඕනෑම සබ්ජෙක්ට් එකක පළවෙනි පාඩම තියෙන්නේ සබ්ජෙක්ට් එක මොන වාගේ සබ්ජෙක්ට් එකක්ද කියලා අඳුර ගන්න. දැන් උසස් පෙළ කරන ඔයාලට සමහර විට O level වලට අතිරේක විෂයක් හැටියට මීඩියා කරලා තියෙන්න පුළුවන්. හැමෝම කරලත් නෑනේ එහෙම. හරි. එතකොට ඔයාලට අලුතෙන්ම හම්බෙන සබ්ජෙක්ට් එකක් තමයි මේ මීඩියා කියන සබ්ජෙක්ට් එක. ඒතර මේක මොන වගේ සබ්ජෙක්ට් එකක්ද කියලා දන්නේ නෑනේ. ඒ නිසා සබ්ජෙක්ට් එක අඳුරගන්න තමයි ඕනෑම සබ්ජෙක්ට් එක පළවෙනි පාඩම තියෙන්නේ. හැබැයි මේ පළවෙනි පාඩමෙනුත් උසස් පෙළ විභාගයට අනිවාර්යෙන්ම ප්‍රශ්න කීපයක්ම අහනවා. හරි. ඒ හින්දා විශාල ලකුණු ප්‍රමාණයක් හම්බෙන පාඩමක්. එක පැත්තකින් එතකොට මේ පාඩම ඉගෙන ගන්නේ ඔයාට මේ සබ්ජෙක්ට් එක ගැන දැනගන්න වාගෙම අනිත් පැත්තෙන් විභාගයට ලකුණු ටික ගන්නත් එක්ක. හරි. ඊළඟට අංක 2 දාලා ලියා ගන්න දෙවෙනි පාඩම sannivedana පදනම. sannivedana පදනම. එතකොට මේ පාඩම යටතේ අපි කතා කරනවා දෙවෙනි පාඩම යටතේ sannivedanayට ෆවුන්ඩේෂන් එක හැටියට යෙදෙන්නේ මොකක්ද කියලා. ඒත් sannivedanaya කියන තොරතුරු හුවමාරු කියන කිරීම කියන කාර්යය කරන්න දැන් අපි පුතාලාට නිකන් බැලූ බැලමට තොරතුරු හුවමාරු කිරීම කියන වචනේ නිකන් වචනයක් වුණාට මේ තොරතුරු හුවමාරු කිරීම කියන්නේ නිකන් එක කටයුත්තක් එක කාර්යයක් නෙමෙයි. එහෙනම් මොකක්ද? ඒක ක්‍රියාවලියක්. කාර්යයන් රාශියක් එකතු වුණු මූලිකාංග රාශියක් එකතු වුණු ක්‍රියාවලියක්. එහෙනම් ඒ sannivedanaya කියන ක්‍රියාවලිය හරියට කරද්දී අපි දැනගන්න ඕනේ දේවල් මොනවද? ඒකේ තියෙන මූලිකාංග මොනවද? අන්න ඒ වාගේ දේවල් තමයි අපි මේ දෙවෙනි පාඩමෙන් කතා කරන්නේ. හරි. අංක 2 දාලා ලියා ගන්න sannivedana පදනම. තුන්වෙනි එක අංක 3 දාලා ලියන්න මූලික sannivedana වර්ග ස්වරූප හා ආකෘති. මූලික sannivedana වර්ග කමාවක් දාන්න ස්වරූප හරි ස්වරූප හා ආකෘති
හරි අපි ඔය sannivedanaya කරන්න භාවිතා කරන පුතේ විවිධ ස්වරූපයන්. හරි sannivedanaya කරන්න වචන භාවිතා කරලා sannivedanaya කරනවා. ඒවට අපි කියනවා වාචික sannivedanaya. වචන භාවිතා කරන්නේ නැතුව අපි විවිධ වෙනත් සංඥා සංකේත මාර්ගයෙන් sannivedanaya කරනවා. නේද? අපිට දුර ඉන්න කෙනෙකුට ඕන නම් මෙහෙම කරන්න පුළුවන්. ඒතර වචනයක් භාවිතා කරන්නේ නැහැ. හැබැයි යාට අර්ථයක් යනවා මොකද්ද? මෙහෙම කරපුවාම එන්න කියන අර්ථය යනවා. හරි. එහෙනම් ඒකට අපි කියනවා නිර්වාචික sannivedanaya. හරි. වචන භාවිතා කරලා sannivedanaya කර හැකි. නිර්වාචිකව sannivedanaya කර හැකි. හඬ ආධාරයෙන් sannivedanaya කරන්න පුළුවන්. දැන් මෙච්චර ලෝකේ දියුණු කාලෙත් අපි හඬ ආධාරයෙන් sannivedanaya කරනවා. හරි දැන් බලන්න ගිලන් රථයක නේද? ඇම්බියුලන්ස් එක සයිරන් නලා හඬ කොයිතරම් ප්‍රයෝජනවත් වෙනවද කියලා. ඕක වචන භාවිතා කරලා ස්පීකරයක් වගේ දෙයක් බැඳගෙන නේද? මාර්ගෙන් ඉට දෙන්න රෝගියෙක් අරන් එන්නේ කියා ගියොත් ඕක ඇත්තටම මොකක් වෙනවද? ප්‍රමාද වෙනවා. එහෙනම් වාචික sannivedanayට වැඩි අර හඬ එහෙම ආධාරයෙන් කරන sannivedanayන් හරිම වේගවත් නේද? ෆයර් ඇලාම් එක හදිසි ගින්නක් ඇති වුනහම නේද? ටක් ගාලා දන්නවා මේක වැදුනහම අපි අයින් වෙන්න ඕනේ. ආරක්ෂිත ස්ථානයට යන්න ඕනේ. හරි. අන්න ඒ විදිහට. එහෙනම් sannivedanaya කරන්න වචන භාවිතා කරනවද? වචන භාවිතා කරන්නේ නැද්ද? හඬ ආධාරයෙන් sannivedanaya කරනවද? දුස්ස සංඥා සංකේත භාවිතා කරනවද? කියනවට තමයි අපි sannivedana ස්වරූප කියලා කියන්නේ. sannivedana වර්ග කියන්නේ sannivedanaya කරන්න කී දෙනෙක් සහභාගී වෙනවද? කොච්චර තාක්ෂණයක් යොදා ගන්නවද කියන එකට. එහෙනම් මේ අපි sannivedana ක්‍රියාවලියට යොදා ගන්න තාක්ෂණය සහභාගී වෙන පුද්ගල සංඛ්‍යාව අනුව sannivedana වර්ග අපි වර්ග කරලා දක්වනවා. හරි. sannivedanaya සිදුවෙන ආකාරය අනුව ස්වරූප වර්ග කරනවා. ඒ වගේම තමයි පුතේ sannivedanaya ආකෘති කීපයක් තියෙනවා. ඒවා ගැන මේ පාඩමේ අපි කතා කරනවා. හරි. ඊළඟට හතරවෙනි පාඩම අංක 4 දාලා ලියා ගන්න. සාම්ප්‍රදායික මාධ්‍ය හා ජනමාධ්‍ය ඒ පාඩමේ නම හරි සාම්ප්‍රදායික මාධ්‍ය හා ජනමාධ්‍ය කමාවක් දාන්න කමාවක් දාලා සමාජ මාධ්‍ය හා නව මාධ්‍ය හා සමාජ මාධ්‍ය නව මාධ්‍ය හා සමාජ මාධ්‍ය. එහෙනම් මේ පාඩමේ නම මොකද්ද? සාම්ප්‍රදායික මාධ්‍ය හා ජනමාධ්‍ය නව මාධ්‍ය හා සමාජ මාධ්‍ය. හතරවෙනි පාඩම. එහෙනම් පුතේ මිනිස්සු sannivedanaya කරන්න උපයෝගී කරගන්න මාධ්‍යයන් ප්‍රධාන ඒවා කීපයක් ගැන මෙතන කතා කරනවා. සාම්ප්‍රදායික මාධ්‍ය කියන්නේ අපි ඉතිහාසයේ ඉඳලා භාවිතා කරපු ඒවා. අපේ පැරණි sannivedana ක්‍රමවේදයන් මාර්ගයන් මොනවද කියලායි මෙතනින් ඉගෙන ගන්න. ජනමාධ්‍ය කියන්නේ ඔය රූපවාහිනිය, ගුවන් විදුලිය, පුවත්පත්, පොත්පත් වාගේ දේවල් වලට තමයි ජනමාධ්‍ය කියලා අපි කියන්නේ. නව මාධ්‍ය කියන්නේ ඔය අන්තර්ජාලය හරමේ භාවිතා කරලා වෙබ්සයිට් හරමේ යොදාගෙන කරන sannivedanayන් වලට. ඊළඟට සමාජ මාධ්‍ය කියන්නේ TikTok, FB, WhatsApp අන්න ඒ වාගේ වට. එහෙනම් පුතේ අපි මිනිස්සු භාවිතා කරපු හරි සාම්ප්‍රදායික මාධ්‍යයන්, හරි ජනමාධ්‍යයන්, නව මාධ්‍යයන්, සමාජ මාධ්‍යයන් කියන මේවා ඔක්කොම ඔන්න ඔය පාඩමේ අපි සාකච්ඡාවට බඳුන් කරනවා. ඊළඟට මම මේ ටික මකනවා හරි ලියාගත්තනේ. පස්වෙනි එක අංක 5 දාලා ලියා ගන්න. සංස්කෘතික අවබෝධය මාධ්‍යයේ ස්වභාවය හා එහි බලපෑම. සංස්කෘතික අවබෝධය කමාවක් මාධ්‍යයේ ස්වභාවය හා එහි බලපෑම දැන් අපි සංස්කෘතිය කියන්නේ මොකක්ද කියලා දන්නවා. මොකක්ද? සංස්කෘතිය කියන වචනේ අපි තනි වචනයක් හැටියට භාවිතා කරාට මේක ගොඩක් නේද? ගොඩාක් දේවල් කියවෙන වචනයක්. හරි කිසියම් ජන කණ්ඩායමකට අනන්‍ය වෙච්ච ආගම දහම, භාෂා භාවිතය, සිරිත් විරිත් නේද? දැනුම, ආහාර පාන, ඇඳුම් පැළඳුම්
මෙන්න මේ කියන සෑම අංගයකින්ම සමන්විත එක්කට තමයි අපි පොදුවේ භාවිතා කරන මොකක් කියලාද? සංස්කෘතිය කියලා. එහෙනම් පුතේ මේ ලෝකේ ඉන්න මිනිස්සු විවිධ සංස්කෘතීන් වලට අයත් වෙනවා. හරි? විවිධ රටවල් වල ඉන්න මිනිස්සුත් එහෙමයි. අපි ලංකාවේ ගත්තොත් එහෙම ලංකාවේ මිනිස්සු ලාංකික සංස්කෘතිය කියලා ගන්න පුළුවන්. ඒ වගේම ඒවා නැවත උපසංස්කෘතිය වලට කඩන්න පුළුවන්. හරි? එහෙනම් මේ සංස්කෘතිය පිළිබඳව මෙතන අපි ඉගෙන ගන්නවා. මාධ්‍යනුත් අලුත් සංස්කෘතියක් හදලා තියෙනවා. මේ පොදුවේ දැන් අපි ලංකාවේ මිනිස්සුන්ට පොදු වුණු සංස්කෘතියක් තියෙනවා. සිංහල ජන වර්ගයාට වෙනම සංස්කෘතියක් තියෙනවා. දෙමළ ජන වර්ගයාට වෙනම සංස්කෘතියක් තියෙනවා. හරි? ආගම් අනුව වෙනම සංස්කෘතියක් තියෙනවා. රැකියා අනුව, ප්‍රදේශ අනුව උපසංස්කෘතීන් තියෙන්න පුළුවන්. ඒ කොහොම වුණත් අපේ රටට විතරක් මේ ලෝකයටම පොදු වෙච්ච මාධ්‍යයෙන් හදලා තියෙන සංස්කෘතියක් ඒක අපි කියනවා මොකක් කියලාද? මාධ්‍ය සංස්කෘතිය කියලා. එහෙනම් මේ මාධ්‍ය සංස්කෘතිය මොන වාගේද? හරි. අතීත සංස්කෘතියන් වලට මොකද මාධ්‍ය සංස්කෘතිය මගින් සිද්ධ වුණේ? හරි. ඒවල බලපෑම මොන වාගේද? හොඳ බලපෑම මොන වාගේද? අයහපත් බලපෑම මොන වාගේද කියන ඒවා මේ පාඩමෙන් අපි ඉගෙන ගන්නවා. ඊළඟට 6 වෙනි එක අංක 6 දාලා ලියා ගන්න. මාධ්‍ය සාක්ෂරතාවය හා මාධ්‍ය විචාරය. මාධ්‍ය සාක්ෂරතාවය හා මාධ්‍ය විචාරය. පුතේ අපි ඔය මාධ්‍යයෙන් ඉදිරිපත් වෙන ඒවට කියනවා මාධ්‍ය සංදේශ කියලා. මේවා ඉගෙන ගන්න තියෙන ඒවා. මොනවද මාධ්‍යයෙන් ඉදිරිපත් වෙන චිත්‍රපට, ටෙලිනාට්‍ය, ප්‍රවෘත්ති, ගීත. හරි. ඒතර පුවත්පත් වල නම් ලිපි, දැන්වීම් මේ හැම දෙයකටම අපි පොදුවේ කියනවා සංදේශ, මාධ්‍ය සංදේශ. එතකොට මාධ්‍ය සංදේශවල සමහර වෙලාවට උඩ පෙළ තියෙන්නේ වෙන අර්ථයක්. යට තියෙන්නේ තවත් අර්ථයක්. හරි. එහෙනම් මේ මාධ්‍ය සංදේශවල උඩු පෙළ යටි පෙළ අර්ථයන් මනවින් ග්‍රහණය කරගන්න. ඒවා මනවින් රස විඳින්න. ඒ වගේම ඒ වාගේ මාධ්‍ය සංදේශ නිර්මාණය කරන්න කෙනෙකුට තියෙන්න ඕන හැකියාවට කුසලතාවයට අපි කියනවා මොකක් කියලාද? මාධ්‍ය සාක්ෂරතාවය කියලා. හරියටම තියෙන්න ඕනේ. හරි. ඒ වගේම මාධ්‍ය විචාරය කියන්නේ ඒ වගේ මාධ්‍ය සංදේශ විචාරය කරන්න, ඒවල හොඳ තැන් පෙන්වලා දෙන්න නේද? හොඳ තැන් විග්‍රහ කරන්න, අඩුපාඩු විග්‍රහ කරන්න හරි තියෙන හැකියාව. එහෙනම් මේ මාධ්‍ය සාක්ෂරතාවය සහ මාධ්‍ය විචාරය කියන පාඩමේ අපි විවිධ මාධ්‍ය සංදේශයන් ගැන, ඒවල උඩු පෙළ යටි පෙළ අර්ථයන් ගැන, ඒවා අවබෝධ කරගන්න ඕනේ ආකාරය ගැන මෙන්න මේ වාගේ දේවල් ඉගෙන ගන්න. හරි. එහෙනම් ඔන්න ඔය කියන පාඩම් 6 තමයි 12 ශ්‍රේණියට තියෙන්නේ. හරි. කමක් නැහැ වල 12 ශ්‍රේණිය වුණාට දැන් 12 ශ්‍රේණිය ඉගෙනගෙන යන්නේ. හරි. අපි රූලක් ඇරලා 13 ශ්‍රේණිය කියලා දාලා එතන පාඩම් ටිකත් ලියාගමු. හරි. එහෙනම් ওই පාඩම් 6 12 ශ්‍රේණියට දැන් රූලක් කරලා ලියා ගන්න 13 ශ්‍රේණිය. හරි 13 ශ්‍රේණිය. අපි 7 ඉඳලා දාමු. හරි. 12 ශ්‍රේණියට එනකන් 6 ඉඳලා දැම්මනේ. 6 1 2 කියලා දාන්න ඕනේ නෑනේ. හරි. 13 ශ්‍රේණියට ඉස්සෙල්ලාම ඉගෙන ගන්න තියෙන පාඩමක් තමයි නිර්මාණාත්මක sannivedanaya. නිර්මාණාත්මක sannivedanaya. ඒ කියන්නේ පුතේ මම අර කලින් ඔයාලට කිව්වනේ සාමාන්‍ය සත්තුණන් sannivedanaya කරන්නේ එකම විදිහට කියලා. හැබැයි මිනිස්සු එහෙම නෙමෙයි. මිනිස්සු හරි විවිධාකාරයෙන් නිර්මාණශීලී ආකාරයෙන් sannivedanaya කරනවා. දැන් පුතාලගේ යාළුවෝ 5 දෙනෙක් ගත්තොත් කටහඬවල් 5ක්. එයාලා වචන උච්චාරණය කරන ආකාරය 5ක්. හරි. ගායකයෝ 5 දෙනෙක් ගත්තොත් ඒ ගීතවල රසයන් 5ක්. හරිද? එතකොට මිනිස්සුන්ගේ sannivedanaya හරිම නිර්මාණශීලී. සත්තුන්ගේ එහෙම නැහැ. දැන් අපි සත්තුන්ගේත් නිර්මාණශීලී භාවයක් තියෙනවා යම් පරාසයකට විතරයි. දැන් ওই මිනිස්සු ගෙවල් දොරවල් හදන ඒවා වුණත් හරි නිර්මාණශීලීනේ. ගෙවල් 5ක් ගත්තොත් ඒවල හැඩයන් 5ක්. නේද? අතුල වෙනස්, පිට පෙනුම වෙනස්. හරි නිර්මාණශීලී භාවයන් වෙනස්. සත්තුන්ගේම නැහැනේ. දැන් වේයෝ හුඹස් බඳිනවා. වේයෝ හුඹස් බඳින්නේ ඔක්කොම ලෝකේ කොහේ වේයෝ වැන්දත් මෙහෙමනේ බඳින්නේ.
හරි. ඊළඟට වඩු කූරුල්ලෝ කූඩු හදනවා. ඒවල නිර්මාණශීලී භාවයක් තියෙනවා. හැබැයි ලෝකයේ ඕන තැනක වඩු කුරුල්ලෝ කූඩු හදන්න එකම විදිහටනේ. හරි. මිනිස්සු එහෙම නෙමෙයි. මිනිස්සු එක්කෙනාගෙන් එක්කෙනාට වෙනස්. ඒ නිසා පුතේ අපි මිනිස්සුන්ගේ නිර්මාණාත්මක sannivedanaya ගැන මෙන්න මේ පාඩමේදී අපි ගැඹුරින් කතා කරනවා. ඊළඟට 8 වෙනි පාඩම මහජන සම්බන්ධතා හා සිද්ධි කළමනාකරණය. මහජන සම්බන්ධතා හා සිද්ධි කළමනාකරණය. දැන් අපි දන්නවා පුතේ මහජන සම්බන්ධතාවය කියන්නේ. මහජන සම්බන්ධතාවය කියන්නේ ඇත්තට මේ මීඩියා කියන සබ්ජෙක්ට් එකේ තියෙන දැනුම හරිම ප්‍රායෝගික දැනුමක් හරිද? මේකේ එතකොට මේ මහජන සම්බන්ධතාවය කියන්නේ පුතේ සාමාන්‍ය ආයතනයක් හෝ සංවිධානයක් එක්ක සම්බන්ධකම් පවත්වන මිනිස්සුන්ට අපි කියනවා මහජනයෝ කියලා. දැන් අපි දේශපාලන විද්‍යාවේ හරිය මේ මහජනයෝ කියන්නේ රටක් ඇතුලේ ජීවත් වෙන මිනිස්සුන්ටනේ. දැන් මීඩියා වල අපි මහජනයෝ කියලා කියන්නේ ආයතනයක් හෝ සංවිධානයක් සමග සම්බන්ධකම් පවත්වන මිනිස්සුන්ට පිරිසට. හරි. එතකොට මේ මහජනයොත් එක්ක ඒ ආයතනය එහෙම නැත්නම් සංවිධානයේ යහපත් සම්බන්ධතාවයක් පවත්වගෙන යන එක ඊටාම වැදගත් වෙනවා. වෙන මොකවත් ඕනේ මහා දැවන්ත ආයතන ඕනේ පොඩි සිල්ලර බඩු කඩයක් හිතන්නකෝ. ඒ කඩේට බඩු දාන්න එන ලොරි වලින් එන කට්ටිය. ඒගොල්ලේ කඩෙත් එක ගනුදෙනු කරන පිරිසක්. ඒකත් එක ගැටෙන පිරිසක්. ඒතර ඒගොල්ලේ කඩේ මහජනයෝ. ඒගොල්ලෝ හොඳට තියාගත්තොත් තමයි බඩු ඉවර වෙන්න කලින් ඉවර වේගන එද්දි ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරි කඩේට බඩු ගන්න එන අය. හරි විවිධ දේවල් වලට එන යන අය. හරි මේගොල්ලෝ ඒ කඩේ මහජනයෝ. ඒගොල්ලත් එක්ක සුවදතාවය වර්ධනය කරගෙන ගියොත් එහෙම ඕන වෙලාවක සහයෝගයක් දෙන්න කැමතියි ඒගොල්ලෝ. ඒ නිසා අපි ව්‍යාපාරයක් කරනවා නම් ආයතනයක් පවත්වගෙන යනවා නම් ඒකත් එක්ක සම්බන්ධ වෙන පිරිසත් එක්ක නේද හොඳ යහපත් sannivedanayකින් යහපත් සම්බන්ධතාවයක් පවත්වගෙන යන්නේ කොහොමද කියලා මේ පාඩමේ අපි කතා කරනවා. ඒතර පුතේ මේ මීඩියා වල ඉගෙන ගන්න මීඩියා පාඩම් 12න්ම ඉගෙන ගන්න විෂය කරුණු මේ විභාගෙට විතරක් නිකන් ඔහේ ඉගෙන ගන්න එකක් නෙමෙයි. හරි. මේවා ඇත්තටම ජීවිතේට ගොඩක් ප්‍රායෝගිකව වැදගත් වෙනවා. හරි. එහෙනම් මහජන සම්බන්ධතාවය ගැන මේක ඉගෙන ගන්නවා. ඒ වගේම පුතේ සිද්ධි කළමනාකරණය කියන්නේ අපේ ජීවිතේ අපිට විවිධ අවස්ථාවල විවිධ සිද්ධීන් වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. හරි සිදුවීම්. හරි දානගයක් තියෙනවා කියන්නේ ඒක සිදුවීමක් සිද්ධියක්. ඒක අපි සැලසුම් කරන්න ඕනේ. කොහොමද ඒක සැලසුම් කරන්නේ අඩුපාඩු නැති වෙන්න? නේද බර්ත්ඩේ පාටි එකක්. ඒක සිද්ධියක්. ඒක ඉවෙන්ට් එකක් නේ අපි ඒක සැලසුම් කරන්න ඕනේ. එතකොට ඒක හරියට කොහොමද සැලසුම් කරන්නේ? අඩුපාඩු නැති වෙන්න. නේද? වෙනත් කෙනෙක් සංවිධානය කරලා තිබ්බේ නැති විදිහට අලුත් විදිහට කොහොමද ඒක සැලසුම් කරන්නේ? වෙඩින් එකක් ගත්තොත් නේද විවිධ අවස්ථාවල දැන් අපි හිතමුකෝ ඇත්තටම ජීවිතේ අපි අකමැතිම කනගාටුදායක අවස්ථාවක් අවමගුල් අවස්ථාවක් ඒක වුණත් පුතේ අපි කොච්චර දුකක් තිබුණත් ඒක වුණත් අවමංගල්‍ය උත්සවය කියලානේ කියන්නේ. ඒක යම් උත්සවක් ශ්‍රීයකින් ඒක ශෝකජනක අවස්ථාවක් තමයි. හැබැයි ඒක යම් උත්සව ශ්‍රීයකින් අපි ඒක මොනවා කරන්න ඕනද? එතන මේ වැඩ කටයුතු ටික කරන්න ඕනේ. එහෙනම් ඒ වාගේ සිද්ධි කොහොමද කළමනාකරණය කරගන්නේ කියලා මේ පාඩමේ අපි කතා කරනවා. එතකොට මතක තියාගන්න මීඩියා කියන නිකන් ඔහේ විභාගයට ගිහිල්ලා මොනවා හරි ලියලා ඒකක් ගන්න සබ්ජෙක්ට් එකක් විතරක් නෙමෙයි. හරි. හරි 8 වෙනි පාඩම. හරි මේවා ටික ලියා ගන්න මම මේ කියන ඒවා හරි. පාඩම් වල නම් ටික විතරයි. මේවා අපි ඉගෙන ගන්නවනේ. මම දැනට මේ පාඩම් ඇතුලේ තියෙන ඒවා පොඩ්ඩක් ඔයාලට මේ ඔළුවට යන්න පොඩ්ඩක් මේ සබ්ජෙක්ට් එක මොන වාගේ වැදගත් එකක්ද කියලා දැනගන්නයි මේ ටික කියන්නේ. ඊළඟට පුතේ 9 වෙනි පාඩම සංවර්ධනය සඳහා sannivedanaya. සංවර්ධනය සඳහා sannivedanaya. පුතේ ඔය ලෝකේ ඉස්සර ඔය 1970 දශකයේ වාගේ ලෝකේ නිර්ණායකයක් තිබ්බා. පළමු ලෝකය, දෙවන ලෝකය, තුන්වෙනි ලෝකය කියලා ලෝකේ රටවල් කාණ්ඩ කරනවා. දැන් නම් වැඩියෙම ඒ අර
ඒකාණ්ඩ කිරීම නෙමෙයි වෙනත් සංවර්ධන විදිහට සංවර්ධිත රටවල් ඌණ සංවර්ධිත රටවල් වෙන විදිහකට තමයි දැන් මයින්නේ. හරි. කොහොමනත් පළමු ලෝකයේ රටවල් දෙවෙනි ලෝකයේ රටවල් තුන්වෙනි ලෝකයේ රටවල් කියලා එහෙම වර්ග කිරීමක් තිබ්බා. ওই තුන්වෙනි ලෝකයේ රටවල් කියලා සලකන්නේ සංවර්ධනය වෙමින් පවතින එහෙම නැත්නම් ඌණ සංවර්ධිත රටවල්. කියන අපේ වාගේ රටවල්. එතකොට අන්න ඒ වාගේ රටවල් වල sannivedanaya සංවර්ධනය කියන එක ඉලක්ක ළඟා කරගන්න ටිකක් අමාරුයි. රජයට විතරක් අමාරුයි. ඒ වාගේ රටවල් වල සංවර්ධන ඉලක්ක ළඟා කර ගැනීමේදී sannivedanaya උපයෝගී කරගන්න. හරි. දැන් ඔයාලා හිතන්නකො මෙහෙම ගම් වතුරක් ආවා. මම මේ සරල උදාහරණයක් කියන්නේ මේ පාඩමේ ලොකු ගැඹුරු දේවල් කතා කරන්න තියෙනවා. හරි. එකපාරම ගැඹුරු දේවල් කියන්න බෑනේ. හරි. සරල උදාහරණයක් ගන්න ගම් වතුරක් ආවා. ගම් වතුරක් ආවට පස්සේ මොකක් වෙනවද? අර ගම් වතුරට ගිහිල්ලා මිනිස්සුගේ ගෙවල් නායා ගිහිල්ලා නේද? ජන ජීවිත අඩාල වෙනවා. ඒ කියන්නේ මේ මිනිස්සුන්ගේ ජීවිතේ පැත්තෙන් ගත්තාම සංවර්ධනය යන හිටීමක්. ජන ජීවිතේ අඩාල වීමක්. එතකොට මේ මිනිස්සුන්ගේ ජීවිතේ නගා සිටවනවා කියන්නේ යම් සංවර්ධනයක් ළඟා කර ගැනීමක් නේ. ඔව්. අන්න ඒ වගේ අවස්ථාවල සාමාන්‍ය ඔය දියුණු රටවල් වල සිද්ධ වුණොත් එහෙම ඇමරිකාව වගේ රටවල් වල සිද්ධ වුණොත් සමහර විට රූපවාහිනියෙන් දැනුවත් කරන්නේ ඇඳපු ඇඳුම් කෑල්ලක් හරි ගෙනත් දෙන්න, වතුර බෝතලයක් ගෙනත් දෙන්න. ඇයි රජයට මේ දේවල් බලාගන්න සමහර විට දරන්න පුළුවන්. හරි වියදමක් දරන්න පුළුවන් යම් මට්ටමකින්. හැබැයි අපේ වාගේ රටවල් වල එහෙම දරන්න බෑනේ. රජයත් වියදම් දරනවා. මොකක් කරනවද? සමාජයත් සංවිධානය කරනවා. අපිට කියනවා ඇඳපු ඇඳුම් කෑල්ලක් හරි ගෙනත් දෙන්න. වියලි ආහාර ටිකක් ගෙනත් දෙන්න. වතුර බෝතලයක් ගෙනත් දෙන්න. මාධ්‍ය ආයතන අර බඩු එකතු කරන මධ්‍යස්ථාන නේද? ඒවා සූදානම් කරලා භාණ්ඩ අරගෙන ඒව අරන් ගිහිල්ලා බෙදා හැරලා සමහර විට රැඳවුම් මධ්‍යස්ථාන වල ඉන්නේ ආපදාවටපත් වුණු අය. එතකොට ඒ වාගේ ගම් වතුර වාගේ තත්ත්වයක් එක්ක සමහර විට ඩෙන්ගු වාගේ වසංගත තත්ත්වයන් පැතිරෙන්න පුළුවන්. වෛද්‍යවරු අරන් ගිහිල්ලා විවිධ සායන පවත්වනවා. විවිධ දේවල්. හරි. ඒ මිනිස්සුගේ ජන ජීවිතේ නගා සිටවන්න කටයුතු කරනවා. එහෙනම් සංවර්ධනය සඳහා sannivedanaya භාවිතා කිරීම. ඒ වගේම ලංකාවේ ওই ක්‍රියාත්මක වෙලා තියෙන ජනසවිය, සමෘද්ධිය වාගේ ව්‍යාපෘති, දැන් ක්‍රියාත්මක වෙන ආශ්වාසුම වාගේ ව්‍යාපෘති, සනස සර්වෝදය වාගේ ව්‍යාපෘති, සංවර්ධන ව්‍යාපෘති හැටියට අපි සලකන්නේ. හරි. එතකොට ඒවා අර කුඩා කණ්ඩායම් හැදෙන්න ඕනේ, ඒවා සාකච්ඡා කරන්න ඕනේ, යම් යම් සංවර්ධන ඉලක්ක ළඟා කරගන්න ඕනේ. එතන sannivedana කටයුත්තක් යනවනේ. අන්න ඒවා අපි කියන්නේ සංවර්ධනයේ සඳහා sannivedanaya. මේක කොහොමද රටවල් වල භාවිතා කරන්න ඕනේ? ඒක අපි කොහොමද භාවිතා කරන්න කියන එක මේ පාඩම යටතේ අපි කතා කරනවා. ඊළඟට sannivedana ප්‍රතිපත්ති හා මාධ්‍ය නියාමනය 10 ලියා ගන්න පුතේ. sannivedana ප්‍රතිපත්ති හා මාධ්‍ය නියාමනය 10 වෙනි පාඩම. එතකොට sannivedana ප්‍රතිපත්ති කියන්නේ මේ sannivedanaya කියන්නේ නිකන් ඔය ඉබාගාත යන එකක් නෙමෙයි. අපි දෙන්නෙක් එක කතා කරද්දී නම් ලොකුවට sannivedana ප්‍රතිපත්ති කියලා එකක් නැහැ. මිනිස්සුන්ගේ තියෙන්න පුළුවන් එක එක්කනාගේ හිතේ විවිධ ප්‍රතිපත්ති. මම කාගේවත් හිතරේ දෙන්න කතා කරන්නේ නැහැ. ඒ වගේ දේවල් තියෙන්න පුළුවන්. තව කෙනෙකුට තරහ ගියපුවාම ටිකක් ඒ ප්‍රතිපත්ති කැඩිලා ටිකක් මොකද්ද? ඔව් මල පැනලා කතා කරන්න පුළුවන්. ඒ විවිධ ආකාරයේ ප්‍රතිපත්ති වෙනස් වෙන්න පුළුවන්. පුද්ගලිකව තියෙනවා. හැබැයි ඔය මාධ්‍ය ආයතන ගත්තාම රූපවාහිනී නාලිකා, ගුවන්විදුලි නාලිකා, පුවත්පත් නේද? ඒ පුවත්පත් පත්‍ර සමාගම් ඒ වගේ ඒවල තියෙනවා පුතේ sannivedana ප්‍රතිපත්ති. රජයෙන් හඳුන්වා දුන්නේ ඒවා තියෙනවා. ලෝකේ තියෙන ප්‍රතිපත්ති තියෙනවා. රජයට අනුකූල වෙන ප්‍රතිපත්ති තියෙනවා. හරි. ඊට අමතරව නේද? ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට කොටසක් දාලා තියෙනවා සමහර දේවල්. හරි. ඒ වගේ විවිධ sannivedana ප්‍රතිපත්ති තියෙනවා. මාධ්‍ය ආයතනයේ විසින්ම ස්වයං නියාමනයකට ලක් වෙන්න පුළුවන්. ඒගොල්ලම විවිධ ප්‍රතිපත්ති මාලාවක් ක්‍රියාත්මක කරන්න පුළුවන්. හරි. අන්න ඒ වගේ sannivedanaya කියන මේ වැදගත් කාර්යය තුල ප්‍රතිපත්ති ගරුකෝ මේක කරන්නේ කොහොමද? ඒකට බලපාන මාධ්‍ය නියාමනයන් මොනවද? මාධ්‍ය නියාමනය කියන එක කොයිතරම් දුරට ඕනේද? හරි. ඒකේ වැදගත් වෙන කාරණා මොනවද කියන ඒවා මේ පාඩමේ අපි කතා කරනවා. හරි. ඊළඟ සමකාලීන මාධ්‍ය ප්‍රවණතා 11 වෙනි පාඩම ලියා ගන්න පුතේ. සමකාලීන
මාධ්‍ය ප්‍රවණතා සමකාලීන මාධ්‍ය ප්‍රවණතා. ඔය සමකාලීන මාධ්‍ය ප්‍රවණතා කියලා අපි උතන කතා කරන්නේ සාමාන්‍ය සමකාලීන කියන්නේ මේ වර්තමානයේ සමකාලීන වර්තමානයේ මාධ්‍ය ප්‍රවණතා කියලා අපි කියන්නේ දැන් ඔය අතීතයේ තිබුණු මාධ්‍යයේ ස්වභාවය නෙමෙයිනේ දැන් තියෙන්නේ. දැන් මාධ්‍ය ටිකක් වෙනස් වෙලා තියෙන්නේ. ඒතර මාධ්‍ය අලුත් ප්‍රවණතා තියෙනවා. අතීතයේ වැඩි තාක්ෂණයේ භාවිතා කරේ නැහැ. වර්තමානයේ තාක්ෂණයේ භාවිතා කරනවා. අතීතයේ වැඩි අර මාධ්‍ය ගුණාත්මක භාවයේ හිතුවේ නැහැ. දැන් මාධ්‍ය ගුණාත්මක භාවයේ හිතන්න වෙලා තියෙනවා. අතීතයේ වැඩි නීති රීති හිතුවේ නැහැ. දැන් නීති රීති හිතන්න සිද්ධ වෙලා තියෙනවා. තව කෙනෙකුට ටක් ගාලා ගතියක් වුණ ගමන් නඩු දාන්න උනත් පුළුවන්. එහෙනම් මේ එතකොට මේ තාක්ෂණයේ භාවිතය හරි ග්‍රාහකයෝ ඉස්සර වාගේ මේ මාධ්‍යයෙන් කියන එකක් ඕන එකක් අහගෙන පාඩුවේ ඉන්නේ නැහැ. දැන් සක්‍රීය ග්‍රාහකයෝ බිහි වෙලා තියෙනවා. ග්‍රාහකයා ප්‍රතිචාර දක්වනවා ටක් ගාලා. හරි. එහෙනම් සමකාලීන වර්තමානයේ වෙද්දි මාධ්‍ය නව ප්‍රවණතාවයන් මොනවද කියන එක අපි කතා කරනවා. ලංකාවේ මාධ්‍යයන් තුලත් මේ නව ප්‍රවණතාවයන් ගොඩක් දකින්න තියෙනවා. අපි මෙතන විශේෂයෙන්ම කතා කරන්නේ ලංකාවේ ප්‍රවණතාවයන් එක්කත් මුල් තැන දීලා තමයි කතා කරන්නේ. ඊළඟට sannivedana සමීක්ෂණ 12 වෙනි පාඩම. හරි. මම මෙතන මේක මැකුවා 12 දාලා ලියා ගන්න sannivedana සමීක්ෂණ. හරි. ඔයාලා දන්නවා සමීක්ෂණයක් කියන්නේ මොකක්ද කියලා? දන්නවා කියවට මම මේ කියන්නේ නිකන් දල වශයෙන් දන්නවා කියන අදහස. හරි. මේ පාඩමේ අපි මුලින් ඉඳලා ඉගෙන ගන්නවා. ඒතර අපි විවිධ දේවල් වලට සමීක්ෂණ පවත්වනවා. ඒ සමීක්ෂණයක් පවත්වද්දී මොනවද අනුගමනය කරන්න ඕන ක්‍රියාමාර්ග? සමීක්ෂණයක් පවත්වද්දී අපි පළවෙනි පියවර මොකද්ද? දෙවෙනි පියවර මොකද්ද? පියවරයන් කීයක් අනුගමනය කරන්න තියෙනවද? සමීක්ෂණ පවත්වන්නේ ඇයි? ඒකේ අරමුණ මොකද්ද? අරමුණු ඉටු කරගන්න කොහොමද අපි කටයුතු කරන්න ඕනේ? ඒක අපේ වැඩ කටයුතු වලට කොහොමද ප්‍රායෝගිකව භාවිතා කරන්න පුළුවන්? මෙන්න මේ වාගේ දේවල් මේ පාඩමෙන් කතා කරනවා. හරි. එහෙනම් ඔන්න ඔය පාඩම් 12 තමයි මීඩියා වලට ඔයාලට උසස් පෙළට ඉගෙන ගන්න තියෙන්නේ. ඒතකොට දල වශයෙන් දැන් පාඩම් වල නම් ටික මම කිව්වේ. ඒතකොට ඊට අමතරව චුට්ටක් ඔය විනාඩියක් දෙකක් අරන් එක එක පාඩමේ මොනවද? එක එක පාඩමේ පොඩි හැඳින්වීමක් කරා. එතකොට ඒ නිකම් මම අර පාඩමේ මෙන්න මේවා ඇතුලේ තියෙන්නේ කියනක ඔයාට අවබෝධයක් එන්න තමයි මේ ටික කිව්වේ. හරි. එහෙනම් ඔයා දන්නවා දැන් මෙන්න මේ sannivedana හා මාධ්‍ය අධ්‍යයනය කියන සබ්ජෙක්ට් එකේ මීඩියා කියන සබ්ජෙක්ට් එකේ අපි පොඩි පාඩම් 12ක් ඉගෙන ගන්නවා. 12 ශ්‍රේණියට පාඩම් 6ක් තියෙනවා. 13 ශ්‍රේණියට පාඩම් 6ක් තියෙනවා. ඔන්න ඔය පාඩම් 12 තමයි අපි ඉගෙන ගන්න තියෙන්නේ. හරි. එතකොට මේ පාඩම් වල තියෙන ඒවා එකක්වත් නිකන් අර කිසිම දැන් මම කැමති නෑ පුතේ කිසිම සබ්ජෙක්ට් එකක් එක සබ්ජෙක්ට් එකක් තව සබ්ජෙක්ට් එකකට දෙවෙනි නෑනේ. හැම සබ්ජෙක්ට් එකකම යම් දැනුමක් තියෙනවා. ඒ වුණාට දැන් ওই සමහර සබ්ජෙක්ට් තියෙනවා නේද ඉතිහාසයේ තියෙන දේවල් විතරක් ඉගෙන ගන්න ඒවා. හරි ඒවා ප්‍රායෝගිකව වැදගත් නෑ. හැබැයි දැනුමක් එන්න හොඳයි. ඒ වගේ සබ්ජෙක්ට් තියෙනවනේ. එහෙම එකක් නෙමෙයි මීඩියා. මීඩියා කියන්නේ පුතේ කෙලින්ම ප්‍රායෝගිකව හරි එදිනදා ජීවිතයත් එක්ක තියෙන එකක්. ඒ හින්දා මේ මීඩියා කියන එක සබ්ජෙක්ට් එක ගත්තොත් ඇත්තටම පොඩි පාඩම් ටිකක් තියෙන්නේ. හරි. සටහන් එහෙම ගොඩාක් ලොකුවට පුරවන්නේ නැහැ. හැබැයි මේක මොනවා කරන්න තියෙනවද? හිතලා ලියන්න ඕනේ. මේකේ ගොඩක් තියෙන විභාගයට එහෙම හිතලා ලියන්න. හිතලා ලියන්න කියන්නේ ගොඩක් අපිට මේ එදිනදා ජීවිතේට ප්‍රායෝගිකව වැදගත් වෙනවා. හරි. ඒ නිසා දැන් මේ සබ්ජෙක්ට් එක අර ප්‍රායෝගික සබ්ජෙක්ට් එකක් හැටියට උගන්වන්න නැතුව නිකන් ඕන් ඔහේ ගුරුවත් පොතේ තියෙන ඒවා සමහර පන්ති වලින් ඔහේ උගන්වගෙන යනවා. එහෙම ඉගෙනගෙන ගියපුවාම සිද්ධ වෙන්නේ හරිම හානිදායක තත්ත්වයක්. හරි. ඒකට හොඳම උදාහරණය තමයි දැන් මේ අවසානයේ ප්‍රතිඵල ආපු 2025 උසස් පෙළ විභාගේ. හරි. 2025 විභාගයෙන් 34637ක් මීඩියා ලියලා තියෙනවා. හරි 34637ක් ලියලා තියෙනවා. මේකෙන් ඒ සාමාර්ථ තියෙනවා 2723කට. ඒ 2723යි. හරි කමක් නෑ කියමුකෝ.
මොකද විභාග ලියන ඔක්කොටම එන්නේ නැහනේ. හරි. මේක හරිම සරල සබ්ජෙක්ට් එකක්. මේකේ තියෙන කනගාටුදායකම සිද්ධිය මොකද්ද දන්නවද? කනගාටුදායකම සිද්ධිය තමයි මෙච්චර සරල සබ්ජෙක්ට් එකේ 10000 ගානකට වැඩි ප්‍රමාණයක් මොනවා වෙලා තියෙනවද? මේ සබ්ජෙක්ට් එකට S එකක්වත් නැතුව ෆේල් වෙලා තියෙනවා. 10073ක්. F තියෙනවා එතකොට 10073ක්. 10073ක්. හරි. ඒ හින්දා මීඩියා කියන සබ්ජෙක්ට් එක නිකන් අර සාම්ප්‍රදායික වෙනත් විෂයක් හැටියට ඉගෙනගෙන ගිහිල්ලා හරියන්නේ නැහැ. ඔයාලට මේක හිතන්න පුරුදු කරන්න ඕනේ. හරි. එතකොට මේ සබ්ජෙක්ට් එකේ හැම පාඩමකම තියෙන ප්‍රායෝගික දේවල්. එතකොට හිතලා උත්තර ලියන්න ගොඩක් දේවල් තියෙන්නේ. ඒ නිසා හිතන්න පුරුදු කරන්න ඕනේ. මේක නිකන් සටහනක් ලියලා සටහන කටපාඩම් කරලා විභාග ලියන්න බෑ. හරි. එහෙම කරන්න ගිහිල්ලා තමයි මේ ප්‍රතිඵලය ඇවිල්ලා තියෙන්නේ. හරි. 10073ක් ෆේල් වෙලා තියෙන්නේ. හරි. ඒ නිසා ඔයාලට විභාගයෙන් ඉහළ ප්‍රතිඵලයක් ලබා ගන්න මම මුල ඉඳලා වැඩපිළිවෙල හරියට සක්‍රියව සාර්ථකව ක්‍රියාත්මක කරනවා. ඔයාලට තියෙන මුල ඉඳලා හරියට පිළිවෙලට ඉගෙනගෙන යන්න. හරි. එතකොට අපි මේ විදිහට පාඩමෙන් පාඩම හරි පාඩම හඳුනා ගැනීම ඒක තියෙන මාතෘකා ඒ හැම දෙයක්ම හැම එකක්ම විභාගයට අත්‍යවශ්‍ය දේවල්. සමහර දේවල් තියෙනවා පුතේ විභාගයට අත්‍යවශ්‍ය නැති. හරි විභාගයට අත්‍යවශ්‍ය නැති. හැබැයි දැනුමට ඕන ඒවා. ඒවත් මම මේ සබ්ජෙක්ට් එකේ උගන්වනවා. දැන් එකක් උදාහරණයක් මම ඔයාලට කියන්නද? එක උදාහරණයක් තමයි පුතේ මේ මීඩියා කියන සබ්ජෙක්ට් එක සංනිවේදනය හා මාධ්‍ය අධ්‍යයනය කියන විෂය ලෝකේ උගන්වන්න ඕනේ ළමයිට පාසල් යන ළමයින්ට උගන්වන්න ඕනේ වැඩිහිටියන්ටත් මාධ්‍ය අධ්‍යාපනයක් ලබා දෙන්න ඕනේ විශේෂයෙන්ම පාසල් යන දරුවන්ට අනිවාර්ය කරන්න ඕනේ මේ මාධ්‍ය අධ්‍යාපනය කියලා තීරණය කරේ යුනෙස්කෝ සංවිධානය. හරි යුනෙස්කෝ සංවිධානය කියන්නේ එක්සත් ජාතීන්ගේ අධ්‍යාපනික විද්‍යාත්මක හා සංස්කෘතික සංවිධානය. හරි යුනෙස්කෝ සංවිධානය විසින් තමයි තීරණය කරේ මේ විදිහට මාධ්‍ය අධ්‍යාපනය ලබා දෙන්න. ඒතර යුනෙස්කෝ සංවිධානය කියන සංවිධානයේ අරමුණු කීපයක් තියෙනවා ඒ සංවිධානයේ. හරි විවිධ විෂයන් හඳුන්වා දීම, විවිධ විෂයන් වල ගුණාත්මක භාවය වැඩි කිරීම, හරි විවිධ පර්යේෂණ සිදු කිරීම මේ වගේ අරමුණු ගොඩක් තියෙනවා. එතකොට අලුත් විෂයන් හඳුන්වා දීමත් මේ යුනෙස්කෝ සංවිධානයේ අරමුණක්. ඒ විෂයන් වල ගුණාත්මක භාවය වැඩි කිරීමත් මේකේ අරමුණක්. හරි. එතකොට ඒ අරමුණ පෙරදරිකට කරගෙන තමයි මීඩියා කියන සබ්ජෙක්ට් එක සංනිවේදනය හා මාධ්‍ය අධ්‍යයනය කියන විෂය හඳුන්වා දෙන්න ඒගොල්ලෝ තීරණය කරන්නේ. එතකොට අපි මීඩියා සබ්ජෙක්ට් එකේ පළවෙනි පාඩමේ එක තැනක අපි කතා කරනවා මේ යුනෙස්කෝ සංවිධානය 1982 හරි ග්‍රූන් වර්ල්ඩ් කියලා ප්‍රකාශයක් නිකුත් කරනවා. හරි. එතකොට යුනෙස්කෝ සංවිධානය විසින් නිකුත් කළ 1982 ග්‍රූන් වර්ල්ඩ් ප්‍රකාශය කියලා තමයි ඔකට කියන්නේ. හරි. එතකොට පන්ති වල උගන්වනවා ග්‍රූන් වර්ල්ඩ් ප්‍රකාශය කියලා. ළමයිනුත් ඉගෙන ගන්නවා ග්‍රූන් වර්ල්ඩ් ප්‍රකාශය. ග්‍රූන් වර්ල්ඩ් ප්‍රකාශය කියන්නේ මොකක්ද? ඇයි ඒකට ග්‍රූන් වර්ල්ඩ් ප්‍රකාශය කියන්නේ? ඒ මොකවත් දන්නේ නැහැ. ඒ විභාගයට සමහර විට ඇයි මේකට ග්‍රූන් වර්ල්ඩ් ප්‍රකාශය කියන්නේ කියලා අහන්නෙත් නැහැ. හරි. හැබැයි ඒක දැනගන්න ඕනේ. දැන් මේ යුනෙස්කෝ සංවිධානය මොකද කරන්නේ? 1982 ජර්මනියේ ග්‍රූන් වර්ල්ඩ් කියන නගරයේ රැස් වෙනවා. රැස් වෙලා ඒගොල්ලෝ තීරණය කරනවා අපි මොකද කරන්නේ දැන් මාධ්‍යයෙන් එන්නෙන්ම මාධ්‍යයන් බිහි වෙවි යනවා. මිනිස්සු මාධ්‍ය පරිහරණය කරනවා. ළමයි පරිහරණය කරනවා. දෙමව්පියෝ කියනවා මාධ්‍යෙන් ඈත් වෙන්න කියලා. දැන් ඔය කාලේ මිනිස්සු අම්මලා කියන්නේ මාධ්‍යෙන් ඈත් වෙන්න කියලා. මාධ්‍ය පරිහරණය කරන්න එපා කියලා. හරි. ඒතර මාධ්‍යෙන් ඈත් වෙන එකද හරි? එහෙම නැත්නම් ළමයින්ට මාධ්‍ය අධ්‍යාපනය ලබා දෙන එකද හරි කියලා මේගොල්ලෝ එකතු වෙලා යුනෙස්කෝ සංවිධානයේ 1982 ජර්මනියේ ග්‍රූන් වර්ල්ඩ් කියන නගරය එකතු වෙලා සම්මේලනයක් සමුළුවක් පවත්වලා සාකච්ඡා කරනවා. සාකච්ඡා කරලා ඒ කට්ටිය ගත්තු තීන්දුව ඒ කට්ටිය ප්‍රකාශයට පත් කරනවා 1982 ග්‍රූන් වර්ල්ඩ් ප්‍රකාශය කියලා. සාමාන්‍යයෙන් ඔය ලෝකේ මොකක් හරි සංවිධානයකින් මොනවා හරි තීන්දුවක් ගන්නවා නම් සමුළුවකින් තීන්දුවක් ගන්නවා නම් ගොඩක් දුරට පුතේ ඒ සමුළුව රැස් වෙන නගරයේ නමින් තමයි
ඒක නම් කරන්න. හරි. දැන් අපි හිතමුකෝ යුනෙස්කෝ සංවිධානය 2026 කොළඹදී හම්බෙලා හරි කොළඹදී හම්බෙලා මොකක් හරි සමුළුවක් පවත්වලා ඒකේ තීන්දුවක් ප්‍රකාශයට පත් කරා කියලා. ඒතොර ඒ තීන්දුවේ නම ගොඩක් දුරට නම් කරන්නේ 2026 කොළඹ ප්‍රකාශය කියලා. හරි. ඒ නගරයේ නමින් තමයි නම් කරන්නේ. එහෙනම් 1982 යුනෙස්කෝ සංවිධානය ජර්මනියේ ග්‍රූන්වල්ඩ් කියන නගරේ රැස් වෙලා එනම් මාධ්‍ය අධ්‍යාපනයේ ලෝකේ සියලු දරුවන්ට ලබා දෙන්න ඕන කියලා ගත්තු තීරණය හරි ඒ තීන්දුව තමයි ඒ ප්‍රකාශය තමයි මොකද්ද 1982 ග්‍රූන්වල්ඩ් ප්‍රකාශය කියලා අපි සලකන්නේ. ඒතකොට ලෝකේ හැමෝටම මාධ්‍ය අධ්‍යාපනයක් ලබා දෙන්න ඕනේ. වැඩිහිටියන්ටත් විවිධ වැඩමුළු වාගේ දේවල් වලින් අධ්‍යාපනය ලබා දෙන්න ඕනේ. පාසල් දරුවන්ට අනිවාර්යෙන්ම ශාස්ත්‍රීය විෂයක් හැටියට මේක උගන්වන්න ඕනේ කියලා ඒගොල්ලෝ තීරණය කරනවා. හරි. අන්න ඔය වගේ දේවල් එහෙම පුතේ මම උඩින් පල්ලෙන් උගන්වන්නේ නැහැ. ඒ ඔක්කොම ඔයාලට හරියට පිළිවෙලට උගන්වනවා. හරි. එහෙනම් ඒ ටික පිළිවෙලට අපි ඉගෙනගෙන යන් විභාගයෙන් කෙලින්ම ඒ සාමාර්ථයක් ගන්න. හරි. දැන් මම කියවනේ 2025 10000 ගාණක් අසමත් කියලා. එතකොට ඒ අසමත් වෙනකොටට නෙමෙයි ඒ සාමාර්ථ තිබ්බේ 2000 ගාණයි. ඒ 2000 ගාණේ කොටට අපි වැටෙන්න. හරි. 2000 ගාණේ කොටට වැටෙන්නත් විතරක් නෙමෙයි. ලංකාවේ මේ ප්‍රමාණයක් තව ටිකක් වැඩි කරන්නත් එක්ක අපි මේ අලුත් වැඩ පිළිවෙල ක්‍රියාත්මක කරනවා. එහෙනම් පුතේ අපි ලබන සතියේ හම්බෙමු. හොඳයි. ආයුබෝවන්.